ඔන්න ඔයාලා පුල පුලා බලා හිටපු වීඩියෝ එක මම අද ගෙනාවා. මේ තියෙන්නේ බිඩේ එකක්. මේකේ හොට් ඇන්ඩ් කෝල්ඩ් දෙකම තියෙනවා. ඔයාලට හොට් වෝටර් කනෙක්ෂන් එක දෙන්න බැරි නම් ඔයාලට අර කැප් එකෙන් වහගන්න තියෙන්නේ. ඔයාලට ඒ පැක් එකේ මෙන්න මේ වගේ ඇඩැප්ටර්ස් දෙකක් එනවා. මුලින්ම කරන්න තියෙන්නේ ටොයිලට් එකේ ලිඩ් එක ගලව ගන්න. සමහර වෙලාවට ඔයාලගේ ලිඩ් එක මේ වගේ නොවුනොත් ඔයාලට තියෙන්නේ ලිඩ් එකේ තියෙන පිටිපස්සේ ප්ලාස්ටික් කෑල්ල ගලවලා ඔයාලට ඒක ඇනින් බුරුල් කරගන්න තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදියට ත්‍රෙඩ් සීල් පාවිච්චි කරගන්න. කිට් එකේ ආපු නිල් පාට මාක් එක තියෙන බටේ අරගෙන කෝල්ඩ් එකටත් රතු පාට මාක් එකේ තියෙන බටේ අරගෙන හොට් එකටත් මෙන්න මේ විදියට කනෙක්ෂන් එක දෙන්න තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදියට බිඩේ එක තියලා සිදුරු දෙකට මෙන්න මේ විදියට ඇන් දෙක දාගන්න තියෙන්නේ. දැන් තියෙන්නේ ටොයිලට් එකට ආපු වෝටර් කනෙක්ෂන් එකේ ෂට් ඔෆ් වෑල් එක වහලා මේ ආපු ඇඩැප්ටර් එක ඒ වෝටර් කනෙක්ෂන් එකට හයි කරගන්න. ඊට පස්සේ එක කනෙක්ෂන් එකක් හොට් වෝටර් එකටත් අනිත් කනෙක්ෂන් එක කෝල්ඩ් වෝටර් එකටත් මෙන්න මේ විදියට දීලා ඔයාලට වතුර කනෙක්ෂන් එක දෙන්න පුළුවන්. මේ වීඩියෝ එකෙන් තේරුම් නැත්නම් කැනඩා බාස් YouTube channel එකෙන් මම ළඟදිම වීඩියෝ එකක් දානවා. මේක නම් ආයෙ ඕන වෙන එකක් නෑ. මම කැනඩා බාස්.